තැමතිවන නාගන්ද මත්මය හොද විනිවිධ වැඩපිළිවෙලක් අපට දීලා දෙනවා. විනිදු භාගෙන් යුක්ත ක්‍රියාත්මක කරන්න පුළුවන් බොරු පොරොන්දු නෙමේ. මෙච්චර කල් අපිට දේශපාලඥයෝ දුන්න අවුරුදු 71ක් දුන්න බොරු පොරොන්දු නෙමේ. ඉතින් මට කියන්න තියෙන්නේ කලාකරුවන්ට සහ රටේ පුද්ගන්තාවට මේ කියන මේ වැඩපිළිවෙල හොඳට කියවන්න. නාගන්ද මහත්තයා නෙමේ මේ වැඩපිළිවෙල දකින්න. මේ වැඩපිළිවෙල හොඳට අධ්‍යයනය කරලා තීරණය කරන්න රට වෙනුවෙන් මොකද්ද ගන්න අපි තීරණය කියලා. නාගන්ද මහත්තයා එන්ජියෝ කියලා එහෙම කතාවක් යනවා. මං හිතන්නේ මම ඒක විශ්වාස කරන්නේ නැහැ. මේ මොකද පුළුල් විනිවිද භාවයකින් යුක්ත කෙනෙක් එහෙම කිසිම සංවිධානයකට තෙක්ක ඔහු කිවිසුම් ගත නැහැ කියලා හොඳටම තේරෙනවා. ඔව් රටේ කලාකරුවන්ට මට දෙන්න පුළුවන් උපදේශ තමයි මේ වැඩපිළිවෙල දකින්න ඔක්කොම මේ වැඩපිළිවෙලත් එක්ක එකතු වෙන්න මේකෙන් කිසිම බෙනිෆිට් එකක් කිසිම දෙයක් බලාපොරොත්තුෙන් නෙමෙයි මෙතනට එකතු වෙන හැමෝම එකතු වෙන්නේ මේක රට වෙනුවෙන් තමයි මේ අන්තිමටම පොදුමහා ජනතාවට සහ මේ කලාකරුවන්ට සියලුම දෙනාට මේ රටේ ජීවත් වෙන සියලුම දෙනාට තමයි කවදා හරි මේ ව්‍යවස්ථාව සම්මත වෙලා මේ ක්‍රමවේදයේ මේ සිස්ටම් චේන්ජ් එක වුණොත් අපි ඔක්කොටම ඒක මං හිතනවා පින් ඇතු වැඩක් වෙයි කියලා මේ ව්‍යවස්ථාව සම්මත කරගත්තොත් වැඩපිළිවෙල පිළිබඳ අදහස තමා ඉතා හොඳයි රටට ක්‍රියාත්මක වුණොත් ඒ විදිහටම ඒක ක්‍රියාත්මක කරයි කියලා විශ්වාස කරනවා. ඒ හින්දා තමයි අපි අද මෙතෙන්ට ආවේ. මොකද රටට වෙනසක් වෙන්න ඕනේ. මේ පවතින දූෂිත දේශපාලනය වෙනස් වෙන්න ඕනේ. ජනතාවට සහන ලැබෙන්න ඕනේ. ඒ සියල්ල පිළිබඳ විශ්වාසයක් තියාගෙන තමයි අද මෙතෙන්ට අවිල්ලා ඉන්නේ අපි. කතා කරපු දේවල් එක්ක ඒක ඒ ව්‍යවස්ථාව තුළින් රටට සහන සැලසෙයි. දූෂිත දේශපාලනයන්ට දඬුවම් ලැබෙයි. එතකොට ජනතාව ගෙවන බදු වලින් ජනතාවට සහන ලැබෙයි. ඒ සියල්ල හරියාකාරව සිදුවේ කියලා විශ්වාසයක් තියෙනවා. ඇත්තටම කලාකරුවන්ට පුළුවන් ජනතාවට පණිවිඩයක් දෙන්න. මොකද කලාකරුවන්ව ජනතාව පිළිගන්න කොට්ටාසයක්. ඉතින් ජනතාවට ඒ හරි පණිවිඩය දුන්නොත් ජනතාව පිළිගනී කියලා මම විශ්වාස කරනවා. මොකද කලාකරුවන් තුළින් ඒ තමයි විය යුත්තේ. රටකට සේවාවක් කරන්න ඕනේ. නැත්තම් නිකම්ම කලාකරුවෙක් විදිහට මැරිලා යන එක නෙමෙයි වෙන්න ඕනේ. රටට සේවයක් කරලා ජනතාවට සේවයක් කරලා තමන්ගේ ශේෂ්ත්‍රයේ අනිත් සහෝදර සහෝදරින්ට සේවයක් කරලා ඒ යුතුකම් ටික ඉෂ්ට කරලා රට වෙනුවෙන් ඒ දේවල් කරන්න ඕනේ. 2015 මම දැක්ක කලාකරුවෝ ගිහිල්ලා පිල් බෙදිලා ඉඳගෙන හිටියා. ඒ ගියත් මං හිතන්නේ සමහරු නම් මේ වෙනකොට පේනවා පෞද්ගලික වාස සඳහා ගිහිල්ලා තියෙනවා කියලා. ඇත්තරම ඒ එහෙම නොවියෝති කලාකරුවෝ මුණුමාරුවක් තමයි ඇත්තරම උනේ. සිස්ටම් එකේ චේන්ජ් එකක් වෙලා නැහැ. දැන් මේ ව්‍යවස්ථාව තුළ මේ රටේ පවතින ක්‍රමය සිස්ටම් එක වෙනස් වෙයි කියලා හිතනවා. ඒ පිළිබඳ විශ්වාසය තියාගෙන තමයි මෙතෙන්ට අවිල්ලේ. සියලු කලාකරුවන්ට, ඒ කියන්නේ අපේ නළු නිළියන්ට, වාදන ශිල්පීන්ට, ගායක ගායිකාවන්ට, නර්තන ශිල්පීන්ට හැමෝටම කියනවා අපි මේ ඇවිල්ලා ඉන්නේ හැමෝම ගැන හිතලා, මේ රට ගැන හිතලා. ඉතින් ඕගොල්ලොත් රට ගැන හිතලා, ඕගොල්ලන්ගේ දරු දැරියන් ගැන හිතලා, දරුවන්ගේ අනාගතය ගැන හිතලා රට වෙනස් කරන, රටට හරි දෙයක් වෙන මේ වගේ දෙයකට සහභාගි වෙන්න, සහභාගි වෙලා තමන් හිතන රට ගොඩ නගන්න එකතු වෙන්න කියලා. නාගරත්න මහතාව මම දැන් අවුරුදු දෙකක විතර නම් එයාගේ YouTube වීඩියෝස් මම බලනවා. එයාගේ දර්ශනය ගැන, දැක්ම ගැන මගේ පැහැදීමක් තියෙනවා. රටක නීතිය හරියට ස්ථාපිත කරන්න එයා ගන්න උත්සාහය ලංකාවේ පුරවැසියෙක් විදිහට මම අගය කරනවා. ඉතින් ඔහුට ශක්තියක් වීම සඳහා මම කැමතියි ඔහුගේ වැඩපිළිවෙලත් එක්ක එකතු වෙන්න. මම හිතනවා මොකද නාගරත්න මහත්මයා ඉදිරිපත් කළ තියෙන මේ ව්‍යවස්ථාව අනුව එය හරියට ක්‍රියාත්මක වුණොත් මම හිතන්නේ හැම පුරවැසියෙක්ටම සමානව රට දියුණු වෙන්න අවස්ථාවක් තියෙයි කියලා. ඇත්තට මෙහෙම ඉතින් අපි පුරවැසියෝ විදිහට අපිට පුළුවන් ඡන්දෙ දීලා කරන්නේ මොකද, වැඩපිළිවෙල කරන්නේ මොකද්ද කියන එක බලාගෙන ඉන්න. හැබැයි මෙතන මම දකින වෙනස තමයි මේ ව්‍යවස්ථාවෙන්ම අපිට කියලා තිනවා අපි ඒකට එරෙහිව උනන් ජනයාට නැගී සිටින්න පුළුවන් කියන. අන්න ඒ දැනට තමයි මම ගරු කරන්නේ. කලාකරුවන් විදිහට ගොඩක් කැටගරීස් වලට අපි ඉන්නවා. ඒ කියන්නේ සිංහල, ඉංග්‍රීසි, ඒ වගේ කියන වෙස්ටර්න් ඔරියන්ටල් කියලා, ඒ කියන්නේ ලංකාවේ කතා කරොත්
ඒ හැම ශේෂත්‍රයකටම ඉන්න කලාකරුවන් පොදුවේ අපි වෙනුවෙන් යම්කිසි සහනයක් සහ අපි වෙනුවෙන් අපේ රටට වෙන සේවයට නැවත රටෙනුත් අපිට සේවයක් වෙයි කියන බලාපොරොත්තු තියෙනවා. මොකද කලාකාරයන් කලාකරුවන් අපි වෙනුවෙන් අපි ඇත්තටම තනිවෙච්ච කොට්ටාශයක් ලංකාවේ. ඉතින් මේ නාගරත්න මහත්මයාගේ වැඩපිළිවෙලත් එක්ක මම හිතනවා අපිට කලාකරුවන් විදිහට අපිට නැගී සිටින්න ශක්තියක් වෙයි කියලා.